වල්ගම ගේ කියන නමත් එක්ක නිතරම වගේ සංගීත් සතර සින්න කියන නමත් යදෙනවා. එහෙම වෙන්න හේතුව ඒ දෙන්නගේ අතිශය සමීපකම වුණත් ඒ සමීපකමට තාමත් ඒ දෙන්න නම් තැබීමක් කරලා නැහැ. ඒත් කිසියම් හෝ දවසක වෙලාවක ඒ නම් තැබීම සිද්ධ වෙයි. ඒක ආදරේ වෙන්න තමයි වැඩිම ඉඩකඩක් තියෙන්නේ. ඔය මොන දේ වුණත් කොයිතරම් විවේචන තියනවා වුණත් මේ දෙන්න ඒව තමයකට මායිම් කරන. ඒව පස්සේ ලුහු බඳින දෙන්නේ නෙවෙයි. ඔන්න හදිසියෙම දිනිතිව රෝහල්ගත කරලා කියලා සංගීත් මීට මොහොතකට කලින් ඔහුගේ YouTube නාලිකාවට වීඩියෝ එකක් එකතු කරලා තිබුණා. හඩන්න පුළුවන් නම් सब्सक्राइब करला නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.